මං දැකපු ලස්සනම ආදරය තිබුණේ නංගි ළඟ. නංගි ළඟ. ඒක හරි අමුතුයි. ඒකිට මං ඇතුවත් බෑ, නැතුවත් බෑ. මටත් ඕනෙම එල්ලේ එල්ලේ හරි ළඟ ඉන්න. වදයක් තමයි. හැබැයි පේන්න ඉන්න ඕනේ. එයා ආසම මං වගේ අඳින්න. කොටින්ම මගේ ඒවා. කොටින්ම මගේ ඒවා. මේ යෝධය ඇවිදින්නේ, කතා කරන්නේ. අඩු තරමේ මේකගේ යාළුවොත් මගේ යාළුවමයි. චුට්ට චුට්ට ලොකු වෙනකොට ජීවිතේට එක එක ප්‍රශ්න එනකොට නැන්දම්ම වගේ ළඟට වෙලා පණ්ඩිත ටෝක් දිදී බලා ගන්නත් ඒකි හරි දක්ෂයි. ඒකි හරි දක්ෂයි. හැබැයි හරි මෝඩයි. ඉතින් අක්කෙක්ට නංගියෙක් ඕනෙමයි. ඕනෙමයි. වලි දාගන්න, බදාගෙන ඉඹින්න, දුක බෙදා ගන්න, සතුටට නටන්න වගේම කවදා හරි මනමාලයක් වෙන දවසට ඇසිස්ටන්ට්ගේ වැඩ කරන්න. ඔව්, අක්කෙක්ට නංගියෙක් ඕනෙමයි. අක්කෙක්ට.